පුරා කියලා ස්පින් පහක් දුන්නා. අඩෝ මචං අඩ්ඩඩ්ඩා මචං. පළවෙනි The bitter cold gave me the power මට ජෙම් ඔයාලා ජෙම් තිබ්බ ගාන බලා ගන්න ඈ. ආවද බං? අම්මට දෙකක් ආවා කියපන්කෝ එකපාර. හැලෝ ඉතින් බයස්ලා ඉන්නවා නම් ඉතින් අනිවාර්යයෙන්ම ඩගි ස්ටෝර් එක අමතන්න මචං. ඉතින් ඔයාලට ගන්න පුළුවන් කොල්ලනේ මේ ඇකවුන්ට් දෙකෙන් කැමති එකක්. හරිද? අම්මට 5599 වා. අඩෝ පහයි පහයි නවයයි නවය වා කෝඩ් එක. අඩෝ වාසි. අපේ කොල්ලෝ ටික තුනක් දාලා එකක් දෙන්නලු. බලමු කරකලම් බලමු කරකලම් බලමු. එකක් දාලා 50 දෙන්න. එල. අපේ නම් ඔන්න පළවෙනි ස්පින් එක දැම්මේ. බලමු ජෙම් කීයක් ඇයිද කියලා. The bitter cold gave me the power මට ජෙම් ඔයාලා ජෙම් තිබ්බ ගාන බලා ගන්න ඈ. ආවද බං? අම්මට දෙකක් ආවා කියපන්කෝ එකපාර. හැලෝ ගරීනා හැලෝ. අඩෝ ගරීනා හොඳ වෙලානේ බං. ඒ එකපාර ඒ කෑලි දෙකක් නේ ළමයි ආවේ. මේකෙන් මචං මේකෙන් හතක් දෙන්න ඕනේ. හරිද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. හතක් දීලා මචං මේකෙන් දෙන්න ඕනේ හයක්. හරිද? ගරීනා දීපන් ඈ. නැත්තම් සෙට් නෑ ගරීනා. සැප දීලා දුක දෙන්නවා කියන්නේ බං. මට පේන විදියට සැප දීලා දුක දෙයි වගේ. සැප දීලා දුක දෙයි වගේ මට පේන විදියට ළමයි. Cold gave me the power to seize inner visions. අම්මට දැක්කනේ මං කිව්වනේ මචං මං කිව්වනේ කියපු සිස්ටම් එකටම කරකවපුවාම එනවනේ ඉතින් ආයේ දැක්කනේ. මේකෙන් දැන් දෙකයි. මේකෙන් දෙකයි හරිද? මේකෙන් දෙකයි අරකෙන් හතයි. දැන් මේකෙන් හතක් දෙන්න ඕනේ හරිද? එකයි දෙකයි. තුනයි හතරයි පහයි හයයි හතයි. නෑනේ බං නෑනේ බං මහත්තයෝ. ගරීනා ඩයමන්ඩ් කන සීන් එකක් තියෙන්නේ. ගරීනා ඔයා හරියන්නේ නෑ. බලා ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාන්න, ෂෙයා වැස්සක් දෙන්න ගයිස්. ඇකවුන්ට් දෙකේම ඉවෙන්ට් කරගන්න යන්නේ ගයිස් ආ. ඇකවුන්ට් දෙකේම ඉවෙන්ට් කරගන්න යන්නේ කොල්ලනේ. The bitter cold gave me the power to seize inner visions. වාසි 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 වාසි. තව එක කෑල්ලයි බං ඕනේ. තව එක කෑල්ලයි ඕනේ ගයිස් ආ. YouTube ඉන්න ඔක්කොම ෂෙයා පාරක් දාන්න ගයිස්. YouTube ඉන්න ඔක්කොම ෂෙයා පාරක් දාන්න. අපි අනිත් මේ ඇකවුන්ට් එකේ අපි දැන් මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරපු ගමන් අනිත් ඇකවුන්ට් එකට ලොකු ටොප් අප් එකක් ගහලා ලොකු ටොප් අප් එකක් ගහලා මචං කස කස ගාලා ඒ ඉවෙන්ට් එකත් කර ඒකෙත් කරගෙන මෑ. කට්ටිය ඔහොම සෙට් වෙලා ඉන්න. සටස් ගාලා මචං ලොග් වුණා. සටස් ගාලා මචං ටොප් අප් එක ගහලා මචං ඒකෙත් ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ගරීනා අපිට දෙනවද? YouTube ඉන්න ඔක්කොම ලයික් කරමු ගයිස්. ලයික් කවුන්ට් එක කීයද කියලා බලන්න.. ලයික් කවුන්ට් එක සුටුස් ගාලා බලන්න ලයික් කවුන්ට් එක කීයද කියලා. ඔහොම ඉන්න මාත් බලන්න. ලයික් කවුන්ට් එක කීයද කියලා. අඩෝ මචං කට්ටිය ලයික් එකක් දාපන්කෝ ගයිස්. බලාගෙන ඉන්නවා 1K කිට්ටු වෙන්න ලයික් 684යි තියෙන්නේ කට්ටිය ලයික් එකක් දාහන්කෝ කොල්ලනේ. ඔය තියෙන නිකන් තියෙන ලයික් බටන් එක ඔබපල්ලා කට්ටිය. ආසාවෙන් බලනවා නම් ඉතින් මචං ගැම්මට ඉතින් කට්ටිය ඉතින් පොඩි සපෝට් එකක් දෙන්න අපිට. The bitter cold හරි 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 හරි. power to seize මට ඩයමන්ඩ් බර ගියා මං හිතන්නේ බං ඩයමන්ඩ් මං හිතන්නේ 4000ක් විතර ගියානේ. එච්චර ගිහිල්ලත් නෑ. ඩයමන්ඩ් 4000ක් විතරද ළමයි ගියේ. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. අපි අනිත් එකෙත් මචං මේ ඉවෙන්ට් කම්ප්ලීට් කරන්න ඕන කට්ටිය ඔහොමම සෙට් වෙලා ඉන්න. මං මේකෙන් ලොග් අවුට් වෙලා අපේ අනිත් ඇකවුන්ට් එකෙන් මචං ලොග් වෙනවා. කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම බොයිස් මේ ඇකවුන්ට් දෙකම ඔයාලට ගන්න අවස්ථාව තියෙනවා. සුල්තාන් බයස්ලා ඉන්නවා නම් ඉතින් අනිවාර්යයෙන්ම ඩගි ස්ටෝර් එක අමතන්න මචං. ඉතින් ඔයාලට ගන්න පුළුවන් කොල්ලනේ මේ ඇකවුන්ට් දෙකෙන් කැමති එකක්. හරිද? අම්මට 5599 වා. අඩෝ පහයි පහයි නවයයි නවය වා කෝඩ් එක. අඩෝ වාසි. වාසි ළමයි පහයි පහයි නවයයි නවය වා. කිට් එක දාලා පෙන්නන්නද ඔයාලට? කිට් එක දාලාම පෙන්නන්නද? වැටෙයි ඔය පුටුවේ. අර ඒක නිකන් අමුතුයි වගේ වා. මේ ඇකවුන්ට් එකෙත් අපි ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න දැන් බොයිස්. බලමු හා හා පුරා කියලා ස්පින් පහක් දුන්නා. අඩෝ මචං අඩ්ඩඩ්ඩා මචං. පළවෙනි ස්පින් එකෙන්ම මචං අපිට එක කෑල්ලක් ආවා. හරිද? පළවෙනි ස්පින් එකෙන්ම අපිට එක කෑල්ලක් ආවා ළමයි. හරිද? වාසියක් වාසියක්. වාසියක් ඈ වාසියක්. බලාගෙන ඉන්න සෙට් එක ළමයි සුල්තාන් බයර් කෙනෙක් ඉන්නවා නම් මේ ඇකවුන්ට් දෙකෙන් ඔයාලට කැමති ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. හොඳ සාධාරණ මිලකට කතා කරලා මචං වැඩේ කරගන්න පුළුවන්. ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් මචං ඩගි FF store එකට මැසේජ් එකක් දාන්න. ඩගි FF store එකට මචං මැසේජ් එකක් දාන්න. මේ ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. හරිද? සුල්තාන් බයස්ලා විතරයි ඈ. මොකද මේක සාමාන්‍ය කෙනෙක්ට දරන්න බෑනේ බං මේ වගේ ගාණක්. ඕල් DP all BP මචං ආයෙ ඉතින් එවෝ අනම් මැක්ස් මචං ගන් ස්කින් ෂර්ට් එහෙම තියෙනවා අම්බාන එකට. හරිද? මේකෙන් පහයි අරකින් අටයි. හරිද? 1යි 2යි 3යි 4යි 5යි මේකෙන් 8යි මචං දැන්. හරිද? ගරීනා දෙන්න ඕනේ. අම්මට සිරි ගුඩු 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 ගරීනා මරු ඈ. ඔයා මරු, ඔයා මරු ගරීනා. බොයිස් ඉතින් ලංකාවේ නම්බර් 1 ඩයමන්ඩ් ස්ටෝර්, ෆාස්ට්ම ඩයමන්ඩ් ස්ටෝර්, ලංකාවේ පළවෙනිම වෙබ්සයිට් එක. අවුරුදු ගානක, අවුරුදු 7-8කම මචං, අවුරුදු 7-8ක් 2019 කියන්නේ අවුරුදු 6ක විශ්වාසය බොයිස්. මාව ට්‍රස්ට් කරන කොල්ලෝ කෙල්ලන්ට පුළුවන්. තරු ස්ටෝර් එකෙන් ටොප් අප් එකක් දාලා බලන්න මේ කියන්නේ මූ කියන්නේ ඇත්තද කියලා try කරලා බලන්න. හරිද? ඉතින් මචං ඉස්සර තේමා පාටේ මතකද අපෙන් කෑවොත් පිට එන්නේ, පිටින් කෑවොත් අපි දන්නේ නෑ. අම්මෝ රම්මර්. ගයිස් ඉස්සර මතකද තේමා පාටේ? මේවා නම් ඉතින් මතක මචං අපේ පරණ සෙට් එකට, අපේ පරණ සෙට් එකට තමයි මතක. ගරීනා තව කෑලි තුනක් ඕනේ ගරීනේ. ගරීනා මචං මේ සාපයක් දෙයි වගේ. ගරීනා සාපයක් දෙයි වගේ මචං මට පේන්නේ. The bitter cold gave me the power to seize inner visions. වාසි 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 වාසි. ගරීනා තව දෙකයි. මේකෙන් දෙකයි. මේකෙන් හතයි. අරකෙන් හයයි. දැන් මචං මේකෙන් හයයි. හරිද? ගරීනා පිස්සු කෙලින් නැතුව දෙන්න. ගරීනා පිස්සු නම් කෙලින්න එපා ගරීනා. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයික් කරමු. ගරීනා විකාර නම් කෙලින්න එපා, ඉක්මනට දෙන්න ගරීනා. The bitter cold gave me the power to seize වාසි වාසි. අඩෝ තව එක කෑල්ලයි ඕනේ බං. උඹලා මොකද හිතන්නේ? මේ ඩයමන්ඩ් 1000 ගානේ මේකේ එයිද? කට්ටිය මොකද හිතන්නේ? ගයිස් මචං බලාගෙන ඉන්නවා 1K live එකේ ලයික් තියෙන්නේ මචං 972යි බොයිස් බලාගෙන ඉන්න ඔක්කොමලා ලයික් එකක් දාමු. ඉවෙන්ට් කම්ප්ලීට් කරනවා නම් අපේ ලයිව් වලට එන්න. ඉතින් ඉවෙන්ට් ආපු ගමන් කස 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 ගාලා මචං ඉවෙන්ට් කම්ප්ලීට් කරනවා. එක ඇකවුන්ට් එක නෙමේ, ඇකවුන්ට් දෙකක. හරිද? ඉතින් ටොප් අප් කරගන්න සෙට් එක tharustore.com කියලා සර්ච් කරලා සර්ච් කරගන්න. WhatsApp ගානේ රස්තියාදු වෙන්න ඕනේ නෑ. FF manual එකෙනුත් ඔයාලට දාගන්න පුළුවන්. ඒ කියන්නේ සල්ලි දාලා රිසිට් එක අප්ලෝඩ් කරලත් FF manual එකෙන් ඔයාලට ටොප් අප් කරන්න පුළුවන්. කට්ටිය ගැම්මට ආවේ කොල්ලෝ ටික try කරලා බලන්න. ආස්ස හිතේ හරිද? බලමු ඩයමන්ඩ් 1000 ගානෙන් එයිද කියලා. කොල්ලෝ ටික ඔක්කොම ලයික් කරමු. කට්ටිය ඔක්කොම ලයික් කරමු ගයිස්. කට්ටිය ඔක්කොම ලයික් කරමු. අනිවාර්යෙන් ෂුවර් එකටම එයිද? ෂුවර් එකටම එයිද? ෂුවර් එකටම. අඩෝ ගරීනා විකාර නම් කෙලින්න එපා ගරීනා. මාව නහුට්ටටම මචං හින්දුවනේ බං ගරීනා. බලපංකෝ. ගරීනා ඔයා නම් සිරාවටම සෙට් නෑ හොඳේ. බොයිස් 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 අපි තව ටොප් අප් එකක් ගහමු සුටු සුටු ගාලා. අපි පතිරි වෙනවද? අපි පතිරි වෙනවද මචං? පිස්සුද බං? Stay lucid or lose yourself in the maze of your own mind. Boys අපි පතිරි වෙනවද බං? ආ ඉතින් පිස්සු ඇදේ සඳ බැබලෙයි හරිද? අපි ගහමු මචං. සුපර් VIP එකක් ගහමු ගයිස්. බලමු කොච්චර ස්පීඩ් එක කොහොමද කියලා බලමු ගයිස්. බලාගෙන ඉන්න ඔක්කොමලා ලයික් කරමු. බලාගෙන ඉන්න ඔක්කොමලා ලයික් කරමු. බලාගෙන ඉන්න ඔක්කොමලා ලයික් කරමු ළමයි. බලාගෙන ඉන්න ඔක්කොමලා ලයික් කරමු බලමු ස්පීඩ් එක කොච්චරයිද කියලා. අම්මට සිරි කොහමද? ස්පීඩ් එක කොහමද ගයිස්? ස්පීඩ් එක කොහමද? ස්පීඩ් එක කොහමද ළමයි? ස්පීඩ් එක කොහමද කොල්ලනේ? කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ස්පීඩ් එක ගැන කමෙන්ට් එකක් දාන්න ළමයි. ගයිස් ස්පීඩ් එක ගැන කමෙන්ට් එකක් දාන්න කොල්ලෝ ටික බොයිස්. හැෂ්ටැග් එකත් එක්ක තරු ස්ටෝර් කියලා මචං කමෙන්ට් එකක් දාගෙන යන් කට්ටිය. ඔක්කොමල්ලා මචං හැමෝගෙම සපෝට් එකක් ඕනේ ගයිස්. The bitter cold. Hashtag එකත් එක්ක තරු ස්ටෝර්. එක දවසක් හරි තරු ස්ටෝර් එකෙන් ටොප් කරලා තියෙනවා නම් හැෂ්ටැග් එකත් එක්ක දාගෙන යන් බොයිස් තරු ස්ටෝර් කියලා. කොල්ලනේ ඔන්න ඇකවුන්ට් දෙක අපි මචං ලෙජන්ඩරි බන්ඩල් එක අපි ගත්තා. හරිද? ඉතින් කොල්ලනේ ඔහොම ඉන්න බලන්න අපේ ලයික් කවුන්ට් එක කීයද කියලා. ගයිස් බලාගෙන ඉන්න සෙට් එක මචං ලයික් නම් මදි ඈ. අපි YouTube Facebook ඉන්න ජනතාවනි. මචං YouTube ඉන්නවා 1.1k like තියෙන්නේ 1k. ඉතින් කැමති සෙට් එක අපිට සපෝට් එකක් දෙන්න. ඉවෙන්ට් කම්ප්ලීට් කරනවා බලන්න කැමති සෙට් එක. මචං ලොකු සපෝට් එකක් දෙමු අපිට. In the maze of your own mind. මොකද මචං අපේ ලොකු චැනල් එකෙන් අපිට ලයිව් දාන්න බෑ. ඒකේ ලයිව් ඇක්සස් අයින් වෙලා තියෙන්නේ. ඉතින් ගොඩ දවසකින් අපිට ඒකේ ලයිව් දාන්න හම්බුන්නේ නෑ. ඉතින් කට්ටියගේම ලොකු සපෝට් එකක් ඕනේ මේ චැනල් එක අපිට ග්‍රෝ කරගන්න. ඉස්සරහට ඉතින් ලොකු සපෝට් එකක් ඕනේ අපේ කොල්ලන්ගෙන්. හරිද? ඔයාලා දෙනවද සපෝට් එක? බොයිස් අපි ලයිව් එකෙන් වැඩ්ඩෙක්ව තෝරමුද? ලයිව් එකෙන් වැඩ්ඩෙක්ව තෝරමුද? ලයිව් එකෙන් වැඩ්ඩෙක්ව ගෙන්නමුද? මොකද කියන්නේ කස්ටම් එකක් දෙන්න වැඩ්ඩෙක්ව තෝරමුද ගයිස්? ආ බලමු අංකේ කීයද කියලා. 5650 මං හිතන්නේ. 56යි 50. 56 51. 56 51 වාසි වාසි. කට්ටිය.